මොකද්ද මේ Harley Davidson brand එකෙන් කරපු කස්ටමයිස් ටී-ෂර්ට් ඕඩර් එක. මේ වගේ තනි තනි ඕඩර්ස් නෙමෙයි අපිට ගොඩක් එන්නේ, මේ වගේ බල්ක් ඒවා. මෙතනම තියෙනවා ටී-ෂර්ට් 500කට වඩා ගහන්න. එන්නේ Harley Davidson brand එකෙන් කරපු කස්ටමයිස් ටී-ෂර්ට් ඕඩර් එකක්. කස්ටමර් මෙන්න මේ විදියට බැක් ප්‍රින්ට් එක අපිට එවලා තියෙනවා. Harley Davidson කියන්නේ ඇමරිකාවල තියෙන මොටර් සයිකල් බ්‍රෑන්ඩ් එකක්. දැන් අපි බලමු ටී-ෂර්ට් එක කොහොමද රෙඩි වුනේ කියලා. මෙන්න මේ විදියට කස්ටමර් අපිට ආර්ට් වර්ක් ටික එව්වා. ඉස්සරහට කොහොමද එන්න ඕනේ, පස්සහට කොහොමද එන්න ඕනේ කියලා. අපි ඒක මෙන්න මේ විදියට ටී-ෂර්ට් වල ප්‍රින්ට් කරලා යවුවා. මේ බැක් ප්‍රින්ට් එක තියෙන්නේ එයාගේ. මේක එක ටී-ෂර්ට් එක බැක් ප්‍රින්ට් එකක්. මේක අනිත් ටී-ෂර්ට් එකේ බැක් ප්‍රින්ට් එක. මේක අනිත් ටී-ෂර්ට් එකේ බැක් ප්‍රින්ට් එක. අපි ප්‍රින්ට් කරන එක්කෙනා එක්කෙනාට යුනික් ඩිසයින්ස්, හැමෝටම එකම ඩිසයින් එක ගහලා දෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි බැක් ප්‍රින්ට් එක ආවේ. GSM 260 cotton එකෙන් ගහලා තියෙන්නේ. අතට ඇල්ලුව ගමන් ඒක ෆීල් වෙනවා. මෙන්න මේ විදිහට එක ටී-ෂර්ට් එකේ බැක් ප්‍රින්ට් එක තියෙන්නේ. WhatsApp message වලට නම් රිප්ලයි ලේට් කියලා ගොඩක් අය අපිට කම්ප්ලේන් කරනවා. මේ බලන්න වෙලාව පන්දර 2:12යි. ඒ වුණත් තාම මැසේජස් 118ක් තියෙනවා බලන්න. අද දවසට මැසේජස්ම 1500කට වඩා ආවා. ඒ තරම් කස්ටමර්ස්ලා අපිට මැසේජ් කරනවා. අපිව ට්‍රස්ට් කරලා ඕඩර්ස් එයාලා ප්ලේස් කරනවා. අපේ කස්ටමයිසේෂන් වැඩේ වගේම රිටේල් ස්ටෝර් එකත් වෙනම යනවා. ඒකයි පොඩ්ඩක් වෙලාව හදාගන්න අමාරු. අපි ඉක්මනට ඔයාලගේ කස්ටමයිසේෂන් මැසේජස් වලටත් රිප්ලයි ලේට් වෙන එකට විසඳුමක් ගේන්න. අපි ඩ්‍රැගන් ගෲප්.